right අපි පැයක කාලයක් ගන්න අවශ්‍යයි මේ වැඩසටහනට මම පොඩ්ඩක් වෙලා කතා කරා ඒ නිසා සම්පූර්ණ පැය අපිට වටිනවා හරිද right අපි ඉතින් ගිය පහුගියදා අපි අවසන් කරේ බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ ලුණු නිෂ්පාදනය සුපිරියටම කියලා දුන්නා ලුණු හදන හැටි දැන් ඔයාට පුළුවන් ඕන කෙනෙකුට කියලා දෙන්න කිසිම ගැටලුවක් නැතුව ලුණු නිෂ්පාදනය ලස්සන්ට කරගෙන ගියා සෙමින එක දවසට ආවම පැහැදිලි වේවි බයොලොජි කියන්නේ කොයිතරම්ම ලේසි විෂයක්ද කියන එක. ඒක එන්නේ නැතුව කියන්න බෑ. එනම නම් ටියුට් එක අනිවාර්යෙන් ගන්න. මොකද ඒක නැතුවත් වැඩක් වෙන්නේ නැහැ. ඔයාලට අද මම පෙන්නන්නම් ඇයි ඒ කියලා. තව ටිකකින් අපි ඒක බලමු. එතෙක් අපි මේ ප්‍රශ්නය පටන් ගන්න හදා. අංක 26 සාකච්ඡා කරා. අංක 27 සාකච්ඡා කරා. අංක 28 මානව ආහාර ජීර්ණ පද්ධතියටත් මානව ශ්වසන පද්ධතියටත් පොදු කොටස කුමක්ද? මානව ආහාර ජීර්ණ පද්ධතියටත් මානව ශ්වසන පද්ධතියටත් පොදු කොටස කුමක්ද? එතකොට මේ පොදු කොටසට උත්තරේ නම් ඔයා ඩග්ගාලා ඉරි ගහන්න පුළුවන් දරෝ ඉඳීවි. නමුත් එතන පොදු වෙන්නේ කොහොමද සහ එතන තියෙන වැදගත්කම මොකක්ද කියන එක ඔන්න මම ප්‍රශ්නාංක 28 දාලා බෝඩ් එකේ නෝට් එකකට යනවා. හරි? right. 28 වෙනි ප්‍රශ්නයට සටහන හදාගන්න. හරි? notes 28 වෙනි ප්‍රශ්නයට notes සටහන්. හරි. පොඩියට මේ රූප සටහන මාත් එක්කම වගේ අඳින්න මෙහෙම. මේ මිනිස්සෙක්ගේ මුඛය එතකොට අපි මෙහෙම ගමුකෝ. right. මේක බෙල්ල කොටස, බෙල්ල ප්‍රදේශය, ගෙල ප්‍රදේශය. එතකොට මම මේ හරියෙන් පොඩ්ඩක් මකනවා මට ඉඩ ඕන නිසා මෙන්න මේක උඩුතල් නිසා මේක අස්තියක් මේ උඩුතල්ල මම පාට කරන්නම් මුල හරිය අස්තියක් අගට යනකොට පොඩි කාටිලේජ් ගතියක් තියෙනවා උඩුතල්ල කොටසේ මේක තමයි මුඛය දැන් හරි එතකොට නාස් කුහරය මම නාස් දණ්ඩ මෙහෙම අඳින්නම්කෝ හරිද එතකොට මේක නාස් කුහරය කියලා ගන්න මේක නාස් කුහරය right දැන් ඔයාලට පේනවා කුහර දෙකයි. හරිද? කුහර දෙකයි. බලන්න. මුඛ කුහරය එකක්. මේ මුඛ කුහරය මේක නාස් කුහරය. හරිද? right. දැන් ඒවා පස්සේ නම් කරමු. ඔන්න ඔය ටික ලස්සනට ඔය විදියට අඳින්න බලන්න මම මේ ඇඳපු විදිය බලාගෙන ඔක දැනට මාක් කරගන්න. ඔයාලට පේනවා පුතා අවසානයේදී මේ දෙන්න තනි මාර්ගයකට එන බව. මෙතනින් මාර්ග දෙකක් විදියට තිබුණට මේ දෙක එනවා තනි මාර්ගයකට මේක නිකන් තුම්මන් හන්දියක් වගේ තැනක් කියලා කිව්වත් හරි මේ බලන්න මේ පැත්ත එකපාරක් මේ පැත්ත තව පාරක් මේ පැත්තට මාර්ගයක් කියලා හිතන්නම් පුළුවන් ඒක තව මාර්ගයක් හරි එතකොට මේක දිව කියලා අපි හිතමුකෝ මේ තියෙන්නේ දිව ඒක තරම්ම වැදගත් නැහැ අපේ කතාවට නමුත් අර දැන් අඳුර ගන්න මේක වැදගත් හරි මෙන්න මෙතනදී පාර බෙදෙනවා නැවත දෙකට. එතකොට පාරවල් හතරක් කියලා හිතුවත් කමක් නැහැ හරිද? මාර්ගය බෙදෙනවා. මම මෙන්න මෙහෙම පාට කරන්නම්. මෙන්න මෙහෙම පාට කරන්නම් මාර්ගය බෙදෙන හැටි. right. දැන් මාර්ගය බෙදුනා මෙතන පහළට තව චුට්ටක් අඳින්න. මේ පැත්තෙන් පහළට අඳින්න. මේ මාර්ගය දිගේ තමයි ආහාරය යන්නේ මෙන්න මේ පැත්තට මේ මාර්ගය දිගේ ආහාරය යන්නේ නැහැ ඒ පැත්තට යන්නේ වාතය අපි ජීව විද්‍යා පාඩමේදී තව ටිකක් 17 වෙනි සඳුදාට බලමු මේ කතාවේ ඉතුරු දේවල් ටිකත් බලමු හරිද අද ප්‍රශ්නයට අදාළ විදියට කරගෙන යමු හරි මෙතන තියෙනවා විශේෂිත අවයවයක් විශේෂිත කොටසක් මෙන්න මෙහෙම එකක් ඒක මම මේ විදියට වගේ අඳින්නම් කොන්නෝම එකක්. හරි. සමහර විට ඒ ඇනටමි එක ඒ පිහිටීම මම මේ කියන විදියටම නැතුව වෙන්න පුළුවන්. නමුත් අපේ පාඩමට මේ ප්‍රමාණය අවශ්‍යයි. හරිද? මේක තමයි අපේ ජීවිතේ බේරන කොටස. මෙන්න මේ කොටස අපේ හුස්ම ගැනීම ආරක්ෂා කරන කොටස. කෑම ගිලින අතරේ නේද? ඔන්න බලන්න. කෑම ගුලියක් ගිලින්නේ මෙන්න මෙතනින්. කටින් ගිලින්නේ මෙහෙම ගිලින කෑම ගුලිය මෙතෙන්ට ආවහම මෙන්න මේ කියන තැනට ආපු ගමන් මේ උපකරණ කෑල්ල මේ උපකරණ කොටස ගිහිල්ලා වදිනවා මෙන්න මෙතන. හරිද? ඒ කියන්නේ මේ පැත්තට ආහාර ගමන් කරන එක එයාට පුළුවන් બ્લોක් කරන්න. හරි? මම ඒක වැදුණු වෙලාවක දර්ශනය ඇන්දොත් මෙන්න මේ විදියයි. අන්න හරි.
දැක්කද වැදුනා. එහෙම වැදුනා කියලා කියන්නේ ආහාර ගුලිය කෙලින්ම යන්නේ දැන් මේ පාරේ. ආහාර ගුලිය මෙතනින් ගියාට පස්සේ මෙයා නැවත විවෘත නොවුනොත් ඒත් ඒ මනුස්සයාගේ ජීවිතේ අවසන්. එහෙනම් අපි කෑම ගිලින හැම වෙලාවකම මෙයාට රාජකාරියක් තියෙනවා. මොකද්ද රාජකාරිය? ගේට්ටුව වහන්න ඕන, ගේට්ටුව අරින්න ඕන. ගේට්ටුව වැහුවොත් ශ්වසන මාර්ගයට වාතය යන්නේ නැහැ. මේක ශ්වසන මාර්ගය. ගේට්ටුව ඇරලා තිබ්බොත් විතරයි ශ්වසන මාර්ගයට වාතය යන්න පුළුවන්. ගේට්ටුව වහලා තිබුණොත් ආහාර ගුලියට අන්න ශ්‍රෝතයට යන්න පුළුවන්. පැහැදිලි ඇති. දැන් මේක අන්න ශ්‍රෝතය මේ පැත්ත මගේ අතින් කියවුණා නම් ටික. ඒ නිසා අපි ඕක නම් කරගමු දැනට අපිට අදාළ කොටස් ටික විතරක්. හරි? ලොකු ලොකු කතා කියන්නේ නැතුව අපේ ප්‍රශ්නයට ගැලපෙන ටික. අන්න ශ්‍රෝතය, ශ්වාසනාලය, ශ්වාසනාලය, මුඛ කුහරය, නාස් කුහරය, මුඛ කුහරය, නාස් කුහරය. ඕනනම් පුතා මේකත් උඩුතල්ල, උඩුතල්ල. හරිද? කමක් නැහැ මේවා නම් කරගත්තට දිව. වැදගත්ම අර මං කියපු කොටස අපි ජීවහිකාව. නම් කරන්න අපි ජීවහිකාව. මේ ප්‍රදේශය, ඒ ප්‍රදේශය තමයි මේ අහන්නේ. පොදු ප්‍රදේශය ග්‍රසනිකාව. හරිද? right. දැන් බලන්න රූප සටහන print කරා වගේ තියෙනවානේ. print කරා වගේ තියෙනවා රූප සටහන. එහෙම තියෙන්න ඕන. කොහොමත් ගුරුවරයෙකුට විද්‍යාව උගන්වනව නම් රූප ඇඳීමේ හැකියාව අනිවාර්යයි. ඒක නැතුව සයන්ස් උගන්වන්නම හරිද? රූප සටහන හරි. දැන් දරුවෝ ටික දෙනෙක් අහනවා සර් ආයේ කියනවද කියලා. මං හිතන විදිහට දැන් එන්නේ නැත්තේ. ප්‍රශ්න හිතා වෙන්නත් ඇති. කරන්න නැතුව, ඩේටා නැතුව ලොග් වෙන ප්‍රශ්න එහෙම වෙන්න පුළුවන්. හරිද? ඒ අය වෙනුවෙන් තමයි පුතා රෙකෝඩින් එක දාන්නේ. යමක් අතහැරුණා නම් රෙකෝඩින් එක බලන්න. හරි? මං ආපහු කියන්නම් ඉල්ලීමක් එනවා යටින් කීප දෙනෙක්. අපේ ප්‍රශ්නේ අහන්නේ ආහාර මාර්ගයටයි ශ්වසන මාර්ගයටයි පොදු ප්‍රදේශයේ නම කුමක්ද කියලා. මේ මං ඇඳලා තින්නේ මිනිස්සෙක්ගේ මුඛ කුහරය. මේ දිව. මේක තොල් යටි තොල කියලා හිතන්නකෝ. මේ උඩුතල්ල. මේ නාස් කුහරය. එතකොට නාස් කුහරයෙන් තමයි වාතය ඇතුල් වෙන්නේ. මුඛ කුහරයෙන් ඇතුල් වෙන්නේ ආහාර. කට අරගෙන හුස්ම ගන්න පුළුවන් කතාව ඒක ඇත්ත. නමුත් මේක තියෙන්නේ ආහාර ඇතුල් කරගන්න. එතකොට ඔයා කල්පනා කරන්න මෙතනින් ආහාර ගුලියක්. ඔයා දැන් පොඩ්ඩකට කලින් බත් කෑවනම් බත් හපලා අපි ගුලියක් විදියට තමයි ගිලින්නේ. බත් ඇට එක එක ගිලින්නේ නැහනේ කවුරුවත්. කාටවත් බෑ බත් ඇට එක එක ගිලින්න නේ. හැම කෙනෙක්ම ගිලින්නේ බත් ගුලියක් නේ. බත් ගුලියක්. එතකොට පුතා ඔය බත් ගුලිය ඇවිත් මෙන්න මේ උපකරණේ වැදුනහම ඇත්තටම වදින්න කලින්ම වගේ මෙයා වැඩ බත් ගුලිය මෙහෙම එනවා. මේකේ වැදුනහම මෙයා මෙන්න මෙතෙන්ට හේතු වෙනවා මේ විදියට. දැන් මගේ ඇඟිල්ල කියලා හිතන්න ඔය කොටස. මගේ ඇඟිල්ල කියලා හිතන්න. ඕක මෙන්න මෙතෙන්ට හේතු වෙනවා. මෙතන හේතු වුණ ගමන්ම අපි කියනවා ඒ රෝඩ් එක ඒ මාර්ගය ක්ලෝස් වුණා. වැහුණා. මේ පැත්තට යන්න බෑ දැන්. මේක එක මාර්ගයක්. හරි? මේ මාර්ගය දිගේ යන්න බෑ. පුතා මේක මාර්ගයක් නෙවෙයි මේ බෙල්ල. මේ මෙහෙම ඇඳලා තියෙන බෙල්ල. හරි? එතකොට මේක මාර්ගයක් මේක මාර්ගයක්. දැන් කෑම ගුලිය එහෙමනම් අනිත් පැත්තේ මේ මාර්ගය තෝරගෙන යනවා. කොහෙට වෙනකන් යනවද? ආමාශය දක්වා යන්න පුළුවන්. මෙයාට ආමාශය දක්වා යන්න පුළුවන්. මේකට කියනවා අන්න ශ්‍රෝතය, මේකට කියනවා ශාසනාලය. මේ කොටසට කියන්නේ අපි ජීවහිකාව. අපි ජීවහිකාවෙන් මේක වැහුනේ නැත්නම් කෑම ගුලිය යනවා පෙනහළු පැත්තට. අන්න මරණයක් නේ. කෑම හිර වෙලා මැරිලා කියලා කියන්නේ ඕකයි. සමහර කට්ටිය පෙනඩෝල් පෙත්ත හිර වෙනවා මෙතන. ඒ කියන්නේ මේ අපි ජීවිකාව ඇරෙන්නේ නැති වෙන මෙතන બ્લોක් වෙලා මෙතන හිර වෙලා අපි ජීවිකාවත් එක්කම හිර වෙලා සමහර විට. හරිද? සමහර අය මේ වැරදි වැඩ කරලා සමහර කෑම උඩ දාලා කන වෙලාවල් නේ. ඔය වගේ තියෙන ළමයි කරන වැරදි. ඉතින් සමහර විට කඩලැටයක් වගේ එකක් අපි ජීවිකාවේ වදින්න නැතුව මේ උඩ බලාගෙන එහෙම කන වෙලාවක ඇතුල් වුණොත් ශ්වාසනාලයට ශ්වාසනාලය පහළට යන්න මහත නැහැ. ශ්වාසනාලය පහළට යන්න පටුයි. හීනි වෙනවා. යම් කිසි තැනක හිර වෙන්න පුළුවන්. එතකොට පෙනහළු දෙකට වාතය යන්නේ නැහැ. ඔච්චරයි. එතකොට දැන් නම් කරගෙන ගියොත් මේක නාස් කුහරය. ඉක්මන් කරන්න. හරි? නාස් කුහරය. මේ කොටස උඩුතල්ල.
උඩුතල්ල. මේ අච්චු පොතේ නෑ මං හිතන්නේ උඩුතල්ල නම් කරන්නේ ඒව නෑ. මේක මුඛ කුහරය. මුඛ කුහරය. මේ කොටස දිව. මේක ශ්වාසනාලය. ශ්වාසනාලය. හරි ශ්වාසනාලය. ඊළඟට මේක අන්න ස්රෝතය. අන්න ස්රෝතය. මෙතන අපිජීවිකාව. අපිජීවිකාව. ඊළඟට ග්‍රසනිකාව. ග්‍රසනිකාව. හරිද? රයිට්. දැන් ඔයා කොටු කරගන්නකො ග්‍රසනිකාව. මොකද දන්නවද ඒක කොටු කරන්නේ? අපේ උත්තරේ නිසා. හරි අපේ උත්තරේ. පොදු ප්‍රදේශයනේ අහන්නේ. ශ්වසන මාර්ගයටත් ආහාර මාර්ගයටත් පොදු ප්‍රදේශය. ශ්වසන මාර්ගයේ තියෙන්නේ මෙතන. මේක ආහාර මාර්ගය. ශ්වසන මාර්ගය මෙහෙන් එනවා. ආහාර මාර්ගය මෙතනින් එනවා. මේ දෙක එකතු වෙන්නේ මේ ප්‍රදේශයේ. ග්‍රසනිකාව. හරිද? කො බලන්න හොඳට තේරුණා. පැහැදිලි. හරි නේද? රයිට්. එතකොට පුතේ ආහාර ජීර්ණ පද්ධතියේ ආරම්භය ඔය ඇන්දේ. සුපිරි කියලා දානවා, හොඳයි කියලා දානවා, සුපර්බ් කියලා දානවා. රයිට්. chat එක මම කොහොමත් හැමදාම කියවනවා. සමහරෙක් chat එකේ මට කියවනකොට කියන්නේ chat එක මට විතරයි එන්නේ. වෙන කාටවත් එන්නේ නැහනේ. හරිද? මුළු පැය සම්පූර්ණ පැයක කාලය ඇතුළත වැඩ කළා නැහැ කියලාත් හිතනවා සමහර කෙනෙක්ගේ chat එක බැලුවාම. ඒ අය ඇත්තටම හොඳයි නිදා ගන්නවා නම්. මොකද මනසට හොඳයි. මනසට හොඳයි වේලසෙන් නිදා ගන්න එක. ඒ අය නිදා ගන්න. හරිද? මේකේ නිදි මරන්න එපා අපරාධේ. නිකන් හාට් ඔබ නිදි මරන්න එපා. නිකන් අපරාධේ එහෙම chat එක කාටවත් පේන්නේ නැහැ මට විතරයි එන්නේ නේ. හරි? මාස 3ක් 4ක් තියාගෙන පිස්සු නටන්න නැතුව ඉගෙන ගමු. හරිද? රයිට්. හොඳයි නේ. එල කිරි. එල කිරි. රයිට්. හරි. එහෙනම් ප්‍රශ්නෙට යන් අද පැමිණීම හොඳයි අපේ සර් අර බුක් එක ගැන ෂොප් එකේ මොකද්ද තාම ෂොප් එකට දැම්මේ නැහැ. ගාල්ලේ දරුවෝ ගෲප් එක බලන්න මම හෙට දවසේ ෂොප් එකට ඒක ගෙනියලා දැම්මට පස්සේ ඔයාලට මැසේජ් එකක් දානවා. ෂොප් එකේ නම ඒෂියන් ප්‍රින්ටර්ස්. ගාල්ලේ ඕන කෙනෙක් දන්නවා සංගමිත්ත පාර පෙට්‍රල් ෂෙඩ් එක පහු කරපු ගමන් වම් අත පැත්තේ තියෙන තට්ටු 3ක 4ක දැවැන්ත ගොඩ නැගිල්ලක් තියෙන ඒෂියන් ප්‍රින්ටර්ස් ඉස්සර කිව්වේ නැෂනල් කියලා උකට. අන්නේ කමියුනිකේෂන් එකේ තමයි හෙට හවස තියන්න උත්සාහ කරන බැරි වෙන එකක් නැහැ. මම මැසේජ් එක දානකල් WhatsApp එකට යන්න එපා. හරිද? මැසේජ් කරනකල් යන්න එපා. මැසේජ් එක දානවා තියලා ඉවර වෙලා. හරි. එහෙනම් මේකේ උත්තරයට ගිහිල්ලා උත්තරේ මාක් කරගෙන එමු. අද පණිවිඩ දෙන්න තියෙනවා මේ පොත සම්බන්ධයෙන්. ඔයාලට පෙන්වන්න දේවලුත් තියෙනවා. අපේ සයන්ස් සර් එනවා කිව්වා. මට තේරෙන්නේ නැහැ ඒක. හරි. අපි බලමු මේක. මානව ආහාර ජීර්ණ පද්ධතියටත් මානව ශ්වසන පද්ධතියටත් පොදු කොටස කුමක්ද පුතේ? එතකොට ඉරි ගහලා නැත්තම් ඔයා කතිර කොලයක් ඔයාට දෙන්නේ නේද? කොටු කොලයක්. ඒකට කොටුව කපන්න ඕන අංක 3. අංක 3 ග්‍රසනිකාව. මුඛය ගැන අපි පොඩි දෙයක් ලියමු මෙතනින්. මෙතන ලියන්න මුඛය ගැන ආහාර කැබලි කරයි. අන්න ස්රෝතය ආමාශය වෙත ගෙන යයි. එහෙම ලියමු චුට්ටක්. පොඩි කාර්යයක් ලියමු. පොඩි දෙයක් ලියමු. ස්වරාලය. ඔය මම කතා කරන්නේ ස්වරාලයට පින් සිද්ධ වෙන්න නේ. ස්වරාලය හඬ නිපදවයි. නැත්තම් ධ්වනිය ඇති කරයි. ශබ්දය නිපදවයි. හරිද? එහෙම දෙයක් ලියා ගන්න. හරි. 28 වෙනි ප්‍රශ්නේ ගොඩක් රැඳිලින්න තරම් දෙයක් නැහැ. අපි 29 වෙනි ප්‍රශ්නය වගේ දේවල් 30 වෙනි ප්‍රශ්නය වගේ දේවල් වලට තමයි වැඩි වෙලාවක් ගන්නෙ. වැඩි වෙලාවක් ගන්න ඕනෙත් ඒවට. මොකද ලේසි දෙයට වැඩි වෙලා ගන්න තේරුමක් නැහැ. ළමයි අමාරුයි කියලා හිතෙන දේවල් වලට මෙන්න මේ වගේ ප්‍රශ්න වලට 29ට 30ට මං වැඩි වෙලාවක් ගන්නවා. මොකද ඒව තමයි ලියා ගන්න ඕන තැන්. එහෙම නේද? හොඳ. හරි. දැන් බලගූර්ණය ගැන ප්‍රශ්නයක් තියෙන නිසා ප්‍රශ්න කියවන්නේ නැතුවම මම බලගූර්ණය උගන්වන්නයි හදන්නේ. ප්‍රශ්න කියවන්නේ නැතුවම යනවා. 29 දාගන්න. හරි 29. ඇඳ ගන්න ගලක් පෙරලන සිදුවීමක්. 9 පන්තිය මතක් වෙන්න ඕන නේ. ගලක් පෙරලනවා අලවංගුවක් යකඩ ඉන්නක් සමහර ප්‍රදේශවල ගල් ඉන්නක් එක දැන් ගාල්ලි කියන්නේ අලවංගුවකට. නුවර පැත්තේ මං හිතන්නේ ගල් ඉන්න නේද?
එක එක නම් තියෙනවා. හරි. රයිට් මේකෙන් දැන් ගලක් පෙරලන්න හදන්නේ. ඔයා දන්නවනේ මේ ටෙක්නික් එක. මේ තියෙන්නේ පොළව. එතකොට මේ ගල මෙහෙම තියෙනවා. දැන් මේක ඇතුළට මේක අතරට දැම්මාල වංගුව දාලා ඉවරලා ගලක් පෙරලන්න හදන්නේ. බලය සපයන්නේ කෙලවරට. ඇඳ ගන්නකො. බලය සපයන්නේ කෙලවරට. හරි. ඇඳ ගන්නකො. මේ ප්‍රශ්නයට මං එන්නේ මේ හරහා. මේ දන්න කියන දේ හරහා එන්නේ. හරි. මං YouTube එකේ කමෙන්ට්ස් බැලුවාද ටිකක් මට විවේකයේ තිබ්බ නිසා උදේ වරුවේ. ඒකේ දාලා තියෙන එක තාත්තා කෙනෙක් වෙන්න ඕන මං හිතන විදියට වැඩි හිටියෙක්ගේ අදහස් කියලායි මට දැනුනේ. මේ වගේ ගුරුවරයෙක් ලංකාවේ දැකපු පළවෙනි වතාව. ඔන්නේ තාත්තා කියන කතාව. හරිද? මේ වගේ ගුරුවරයෙක් ලංකාවේ දැකපු පළවෙනි වතාව. ඔයා ගිහිල්ලා සර්ච් කරලා හොයලා බලන්න YouTube channel එකේ මොන වීඩියෝ එකේද තියෙන්නේ කියලා. හරි? කියලා මං ගැන විස්තරයක් දීලා තියෙනවා. ඉතින් thank you ඒ වගේ අදහස් වලට. ඒවා තමයි රටේ අනිත් මිනිස්සුත් කියවන්නේ නේ. එහෙම කියවුවාම තමයි අපේ channel එක බලන්නේ. ඇත්තටම. බලනවා වගේම මේක ප්‍රසිද්ධ වෙලා තව කවුරු හරි ප්‍රයෝජනයකුත් ගන්න. සත පහක්වත් අපි අය කරන්නේ නැහනේ මේ පැයේ වැඩසටහනට. හරිද? right. මෙතන බලය. එතන බලය. හරිද? එතන බලය. මේක බාරය කියලායි කියන්නේ. එතන බාරය. හරි. ඕක අපි ඇන්දේ දන්න කියන සිදුවීමක් නිසා. මේ පැත්තට දෙන බලයට කියනවා තව නමක් ආයාසය. ආයාසය කියන්නේ අපි යොදන බලය. අපි විසින් යොදන බලය ආයාසය. අපි විසින් යොදන බලය. මොකද්ද? ආයාසය. අප යොදන බලය ආයාසය. ඒක තේරුණානේ පුතා? අප යොදන බලය ආයාසය. හරි. දැන් අනිත් පැත්තේ බාරය. දැන් බාරය උඩ යනවා. ආයාසය පහළට යනවා. බාරය උඩ යනවා. ඕකනේ සිද්ධිය. හරිද? right. දැන් මම මෙතන පහලින් මේකට අදාළ කරන මෙන්න මේකට දයන්න ලියන්නකෝ. මේ පුංචි ගල ඇතුලේ දයන්න ලියන්න. දරය. මේ ලියලා තියෙන්නේ දයනු දරය. හරි. දැන් මම මාක් එකක් දාන්නම් මෙතනින්. මෙන්න මේක තමයි දරය. ඔයාලට මෙන්න මේවා ටීචර් කියලා දීලා ඇති. අපිට එකපාරටම මෙහෙම දෙයක් ඇන්දාම පැහැදිලි වුණේ නැහැ. හැබැයි මේකත් එක්ක මේක ඇන්දොත් අපිට පැහැදිලි. හරිද? අපි බාරයට අඳින්නේ සාමාන්‍යයෙන් මේ වගේ කොටුවක්. ඒකට ලෝඩ් කියලා දාන්නේ. ලෝඩ් එක. දැන් ඔයා කියන බස් එකේ ලෝඩ් එක වැඩි. බස් එකේ ලෝඩ් එක වැඩි. බස් එකේ ලෝඩ් එක වැඩි කියලා කියන්නේ මොකද්ද? බස් එකේ සෙනඟ වැඩි. ඒ කියන්නේ බස් එකේ බරගතියක් වැඩි. භාරය වැඩි. ලෝඩ් එක වැඩි. හරි. ආයාසයට දාන්නේ පුතා ඊතලයක්. පහළට ඊතලයක්. හරිද? ඒක අපි මෙහෙම කරමු දැනට මේ L අකුර E අකුර ඕවා C අකුර දාන්න නැතුව. කමන්න මේක L තියන්නකෝ. අපි ආයන්න ලියමු. හරි. අපිට පුරුදුයිනේ. මෙතන දරය. ඒ පුංචි ගල තමයි මේ තියෙන්නේ. මෙතන දරය. දැන් කෝ බලන්න ෆස්ට් ටයිම්. ඒ කියන්නේ පළවෙනි වතාවට තමයි උදාහරණයකට අදාළව ලීවර සටහන ඇද්දේ. එහෙම කෝ බලන්න මම ඒක දැනගන්න. උදාහරණයකට අදාළව ලීවර සටහන ඇද්දේ අද තමයි. මීට කලින් ඇඳලා නැහැ. ඒව අහන්නේ මොකටද දන්නවද? මේ මම පොරක් කියලා කියන්න නෙවෙයි. මම දැනගන්න ඕන ඔයාගේ මට්ටම. ලංකාවේ එක පැති වලින් ආපු දරුවෝනේ ඉන්නේ. නේද? ලංකාව පුරාම දරුවෝ ඉන්නවා අපිට දැන්. ඒ දැනගන්න ඕන නිසා තමයි පුතේ අහන්නේ. හොඳයි. ගොඩක් අය අද තමයි ඇඳලා තියෙන්නේ උදාහරණයකට අදාළව ලීවර සටහන. හරි. දැන් මම සෙක්ෂන් එකක් කඩන්න කියලා කියනවා. සෙක්ෂන් එකක් කඩනවා නම් ඔන්න අලුත් දරුවෝ මෙහෙම ඉරක් ගහන්න ඕන. මෙහෙම ඉරක් ගහලා කඩ ගන්න ඕන. හරි. හැමදාම අලුත් දරුවෝ ඉන්නවනේ ටික දෙනෙක් ඒකයි. එහෙනම් මම මේක මතනවා දැන් ඔයා සෙක්ෂන් එකක් කඩන්න. කඩලා ඉවර වෙලා දැන් මෙහෙම අඳින්න. දැන් සෙක්ෂන් එක කඩපු නිසා නැවත අඳින්න ඕන. හරි. නැවත අඳින්න ඕන. මොකද උඩ එකෙන් යට එකට සම්බන්ධයක් ගන්න හදන්නේ. මෙතන දරය අඳින්න. දරය මං ඇඳලා තියෙන්නේ පොඩ්ඩක් වමට කරලා නේ. ඒක කමක් නැහැ. ඒක ප්‍රශ්නයක් නැහැ. සෙන්ටර් එකේම වෙන්න ඕනේ. හරිද? right. දැන් අපි මෙහෙම කරමු. බලයක් දෙන්න මේ පැත්තට. හරි. ඒ කියන්නේ අපි උඩින් පහළට තල්ලු කරානේ දලවංගුව. එහෙනම් බලයක් දෙන්න මේ පැත්තට. හරිද? right. බලයක් දෙන්න මේ පැත්තට. ගලත් බරයි නේද? ඒකත් අඳින්න මේ පැත්තට. ගලේ බරත් මේ පැත්තට තියෙන්නේ. අපි ඒක පාලනය කරන්නේ අර පැත්තේ. ඒක තේරුණාද? ගලේ බර තියෙන්නේ පුතා පහළට.
අපි බලය දෙන්නේ පහළට. ලීවරය විසින් කරන්නේ අපි දෙන බලයෙන් මේ පහළට තියෙන බලය බිඳුව කරලා ඒක උඩට ගෙනියන්න හදන එක කරන්නේ. හරිද? right. දැන් මෙහෙම ලියා ගම්වා. මෙතන ලියමු. අපි දෙන බලය අපි හිතමු අපි දෙන බලය නිව්ටන් 10යි. හරි? නිව්ටන් 10යි. පොඩි කතාවක් මේ යන්නේ. අපි දෙන බලය නිව්ටන් 10යි. මේ පැත්තේ ගලේ බර තියෙනවනේ. ගලේ බර නිව්ටන් 20යි. හරිද? ගලේ බර 20යි අපි දෙන්නේ 10යි. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මෙහෙම. නිව්ටන් 10කින් පුළුවන් ද 20ක් උස්සන්න. බලන්නකො ඉස්සෙන හැටි. හරි? right. ඔයා හිතන්න මෙතන ඉඳලා මෙතෙන්ට මීටර් 1යි. ඔන්න දැන් ගොන් තර්ක දාන්න එපා. සර් එච්චර දිග අලවංගු කොහෙද? මේ අලවංගුවක් ගැන හිතන්න එපා. විද්‍යාව ගැන හිතන්න. මෙතන මීටර් 2යි. හරිද? ඒ වගේ ඒවා හිතන්න එපා. අපිට ඕන පාඩම කොට දාගන්න. හරි? එතන මීටර් 2යි. හරි. දැන් තේරුණාද? අපි දෙන බලය අලවංගුවේ පහළට නිව්ටන් 10යි. ගලේ බර නිව්ටන් 20යි. අපි දරය තියලා තියෙන්නේ ගල පැත්තට ලං කරලා. ගල පැත්තට ලං කරලා දරය තියුවේ. දැන් ළමෙක්ට හිතෙන්න පුළුවන් නිව්ටන් 20ක බරක් උස්සන්න 10කින් පුළුවන්ද? පුළුවන්. ඒක නිසා තමයි මෙහෙම ඇන්නේ. හරිද? right. ඔන්න ඔය ගානට ගෙනාවොත් අපි කියනවා සමතුලිත පද්ධතියක්. දැන් අපි මොකක්ද දන්නවද කරේ? එහා පැත්තේ ගල තියෙනවා. මේ පැත්තේ අලවංගුව යකඩ ඉන්න තියෙනවා. අපි ඒකට මෙහෙම බරක් දාලා ඔයා හිතන්නකෝ වෙන දේ මෙහෙම බරක් මෙහෙම දාලා එක්තරා වෙලාවක් එනව නේද පුතේ අපිට මේ පොඩි ගල උඩ බැලන්ස් කරන් ඉන්න පුළුවන්. අර ගල ඉස්සිලා තියෙන්නේ දැන් උඩට මෙහෙම ඉස්සිලා තියෙන්නේ ආ මෙහෙම උඩට ඉස්සිලා. අපි ඒක උස්සන්නේත් නෑ පහත් කරන්නේත් නෑ නිකන් බැලන්ස් කරගෙන ඉන්නවා කියලා හිතන්නකෝ. right. දැන් නියමයි. දැන් මෙන්න මේ දරයෙන් මේ පැත්තට කියන්නේ දකුණු පස. එහෙනම් මම ගහනවා මෙහෙම එකක්. මෙහෙම එකක් ගහනවා. කඩනවා මේ මෙතනින් කඩනවා මේක කෑලි දෙකකට. ඔයත් කඩා ගන්න මම වෙන පාටක් ගත්තා වගේම මෙහෙම කඩා ගන්න ලස්සනට. හරි? right. මේ පැත්තත් කඩා ගන්නකො. හරි? ඒ පැත්ත පොඩි නේ කොටුව. සාකමක් නෑ. හරි. ඔහොම කඩා ගන්නකො right. දැක්කද? මම තමාස කියලා වුණ මොකද දාගෙන යනකොට නැති වෙලා ගියා. කමක් නැහැ. පස්සේ අපි බලමු. ඒ මං chat කියවලා බය වෙන්න එපා. අත්‍යවශ්‍ය වැදගත් දේවල් තිබ්බොත් ඊළඟ දවසේ කතා කරමු. ලියාගෙන තියාගෙන හරි කතා කරමු. හරිද? දරයෙන් දකුණු පැත්තේ කොටුව දකුණු පස බලගූර්ණය කියලායි කියන්නේ. වම් පැත්තේ කොටුව වම් පස බලගූර්ණය කියලායි කියන්නේ. එහෙනම් මේ පැත්තට සංගලයක් දාන්න මෙහෙම. සංගලයක් දාන්න මේ පැත්තට සංගලයක් දාන්න. හරි? සංගල දෙකක් දාගන්න. හරි? මේ පැත්තේ ලියන්න දාබාගු. දාබාගු. දකුණු පස බලගූර්ණය. හරිද? දාබාගු. මේ පැත්තට ලියන්න වාබාගු. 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 හරිද? දාබාගු වාබාගු. දාබාගු වාබාගු. මෙතෙක් පැහැදිලි අයත් බලන්න මෙතෙක් කතාව පැහැදිලි. මෙතෙක් කතාව පැහැදිලි. අලවංගුවකින් ගලක් උස්සනකොට වෙන්නේ මොකද්ද? පැහැදිලි. හරිද? right. හොඳයි ආ. thank you. හෙමින් යන්නේ මං කිව්වා අරාහාර ජීවන පද්ධතියේ ප්‍රශ්නෙට ගත්තේ පොඩි වෙලාවයි. හැබැයි මං 29 නේ 29ට ගන්නවල් ටිකක් වැඩි වෙලාවක්. ඇයි ඒ? භෞතික විද්‍යාව දරුවන්ට භෞතික විද්‍යාව හොඳට කියලා දෙන්න ඕන. ඒ නිසා මං ඔයා ඉස්කෝලේ හරි ටියුෂන් එකේ හරි කොහොම කරගෙන ගියත් මං ඔයාට හෙමින් තමයි මේ පාර්ට්ස් ඔක්කොම කියලා දෙන්නේ. හැබැයි මේක හෙමින් කතා වෙන්නේ මාස 4කට මෙහාදී. විභාගේ ලං වෙනකොට අපි මේ ගානට ඉන්නේ නැහැ. එතකොට අපි එක්ස්ප්‍රස්. පැහැදිලිද? දැන් එක්ස්ප්‍රස් වුණොත් ආපහු පරණ පන්තියක් වෙනවා. ඔයා ගියපු පරණ එකක් වෙනවා. හරි? ඒ කියන්නේ වාට නොතේරුණු ඔයාට සමහර විට වැඩක් නැති වෙනවා. ඒ නිසා මට ඕනේ මාස 4කට මෙහාදී වාට හෙමින් මේක කියලා දීලා ඉස්සරහා මාස 4 ප්ලෑන් කරලා තියෙන්නේ. තියරි ඔක්කොම කවර් කරන්න. ඒ නිසා 9:00ට හැමදාම එන්න ඕන. රෙකෝඩින් බලන එක බොරු වැඩක් කියලා කියන්නේ මම. රෙකෝඩින් බලන එක හොඳයි. ක්ලාස් එන ගමන්. බැරි වුණොත් බලන එක හෝ ආපහු අහගන්න ඕන නම් ආපහු ගිහලා YouTube බලන්න. හරිද? right. දැන් දාබාගුට වාබාගු. දාබාගුට දකුණු පස බලගූර්ණයට තාම දන්නේ නැහැ හොඳේ. ඔයා තාම දන්නේ නැහැ මේ මොකද්ද කියලා. දකුණු පස බලගූර්ණයට වම් පස බලගූර්ණය සමාන හින්දා තමයි මෙහෙම හිටින්නේ. ඒ කියන්නේ තුලිත වෙන්නේ.
හරිද? දැන් මම කියලා දෙන්නම් හොයන හැටි. දා භාගු හොයන්නේ බලය දුරෙන් ගුණ කරලා. දකුණු පැත්තේ බලය දකුණු පැත්තේ දුරෙන් ගුණ කරලා. වම් පැත්තේ බලය වම් පැත්තේ දුරෙන් ගුණ කරාම වා භාගු. එහෙනම් ගුණ කරමුකෝ බලන්න. නිව්ටන් 10 ගුණ කිරීම මීටර් 2. එනවා උත්තරයක් නිව්ටන් මීටර් 20යි. අන්න දා භාගු දකුණු පස බලගෝර්ණය නිව්ටන් මීටර් 20යි. හරි. වා භාගු වම් පස බලගෝර්ණය හදන්න. නිව්ටන් 20 වරක් මීටර් 1. 20 වරක් 1 අන්න නිව්ටන් මීටර් 20යි. වමත් 20යි දකුණත් 20යි. දැක්ක නේද ලස්සනට ආවා. වමත් 20 නම් දකුණත් 20 නම් පද්ධතිය සමතුලිතයි. කො බලන්න සුපිරි කියන අය. හොඳයි කියන අය. තේරුණා? සෙසට්ට හොඳටම තේරිලා. මහීෂටත් එහෙමයි. මානවිදු හොඳයි. VCG දරුවටත් තේරිලා. සුපිරි සර්. හරි. බලගූර්ණය දැන් තේරෙනවා. පද්ධතියකට බලගූර්ණය දාගන්න පුළුවන්. ඒකනේ ඔය කියන්නේ නේද? මරු හොඳයි. right. දැන් හරි. මම මේ පොඩි කමෙන්ට් එකක් බලන්න ඕනේ. ඉතින් දරුවන්ට තේරුණාද? මං ඉගෙනුවා හොඳ නැද්ද? හරි ගියේ නැත්තම් ඒක ආයි කියලා දෙන්න ඕන. අපිට කලබලයක් නැහැ. මාස 4ක් මේ ඔක්කොම තියරි එලා ගන්න පුළුවන්. හරිද? ඒ නිසා අහන්නේ හොඳයි. දැන් මේකේ විලෝමය කියන්නද? යම්කිසි පද්ධතියක් සමතුලිත නම් වම් පැත්තේ බලගූර්ණයට දකුණු පැත්තේ බලගූර්ණය සමානයි. අනිත් පැත්තට කියන්නද? දෙපස බලගූර්ණ සමාන නම් පද්ධතිය සමතුලිතයි. මොන බන වාක්‍ය දෙක. දෙපස බලගූර්ණ සමාන නම් පද්ධතිය සමතුලිතයි. අනිත් පැත්තට පද්ධතිය සමතුලිත නම් දෙපස බලගූර්ණ සමානයි. හරිද? හරිනේ. එහෙනම් වාක්‍යයක් ලියාගමු. වාක්‍ය මේ යටින් ලියන්න මේ කියන්නේ මම මෙතනින් ලිව්වොත් ඔයාලට පේන්නේ නැහැ. මම උඩින් ලියන්නම්. මෙහෙන් ලියන්නම්. මෙතනින් ලියන්නම්. ඒක ඔයා යටින් ලියා ගන්න. සෙක්ෂන් කැඩිල්ලක් නැහැ. සමතුලිත පද්ධතියක දෙපස බලගූර්ණ සමාන වේ. සමතුලිත පද්ධතියක දෙපස බලගූර්ණ සමාන වේ. හරි? දෙපස බලගූර්ණ සමාන වේ. ඔය සයන්ස් X අස්සේ ගිහිල්ලා තියෙනවා සමාන වේ කියන එක. ඒක තේරුම් ගන්න පුළුවන් නේද? සමාන වේ. හරි. දැන් බලගූර්ණය හොයන්නේ කොහොමද කියලාත් අපි දන්නවා. බලය ගුණ කරලා දුරෙන්. මෙතනත් බලය ගුණ කරලා දුරෙන් නේද? දැන් කල්පනා කරાવી දරුවෝ මේ විදිහේ බලගූර්ණ එන්නේ මේ රේඛාවලට විතරද? මම මේ රේඛාවක් නෑන්දේ. දණ්ඩක් නෑන්දේ. දඬු වලට විතරද? ඔන්න බලාගන්න. හරිද? දැන් එහෙනම් මේක මකනවා. ඔයා සෙක්ෂන් එකක් කඩා ගන්න. ඉරක් ගහලා වෙන් කරගන්න. හරි? සෙක්ෂන් එකක් කඩා ගන්න. හරි. මට දැන් ඊළඟට නම් කෙනෙක් ඕනේ. ඔයා අඳින්න කවකටුවක් තියෙනම් ඉතින් කමක් නැහැ. ඒක පාවිච්චි කරන්න වෘතයක්. මට කවකටු නැත. ඔම අඳින්නකෝ. හරි. කවුද එන්නේ මාත් එක්ක? දැන් ඉගෙන ගත්ත චුට්ට තමයි මං අහන්නේ. දැන් ඉගෙන ගත්ත ටිකම තමයි. දහම් ඉන්නවා නිතුමින. එනවද පුතේ? ඔව්. හරි. ඔයාගේ කොහෙද පුතා ඉස්කෝලේ? කුරුදුවත්ත. ආපහු කියන්නේ? මංගල විද්‍යාලය. කුරුදුවත්ත සුමංගල නේ? හරි. එහෙනම් හොඳට ඔන්න උත්තර දෙමු දැන් පුතා මම මෙන්න මෙතන තිතක් තිබ්බොත් ඒකට නමක් කිය. කේන්ද්‍රය. හොඳයි. අනිත් අය අහන් ඉන්න අපි දෙන්න එකතු වෙලා පාඩම හදන්නේ. මේ විදියට මුල් රේඛාවක් ඇන්දොත් මෙන්න කේන්ද්‍රය මුළු රේඛාවට නමක් කිය.
විස්කම්බේ විස්කම්බය. මෙන්න මේ විස්කම්බෙන් භාගයට නමක් කියන්නේ. අර අරය. හරි. දැන් කවුරුත් මේක ඇඳලා ඔන්න ওই කොටසත් ඇඳලා ඔය පුතත් අඳින්න එක බලයක් මේ පැත්තට දාන්න. සුක්කානම වගේ අනිත් බලය මේ පැත්තට දාන්න. හරිද? ඔයා හිතන්නකො ස්ටියරින් වීල් එකක් උඩින් පේන විදිය කියලා. ස්ටියරින් වීල් එකක් කියන්නේ සුක්කානමක් උඩින් පේන විදිය කියලා හිතන්න. හරිද? අපේ දරුවෝ යන්නේ කොහොම ඉන්න. දැන් එතකොට පුතේ මේ අත් දෙක මෙහෙම තියාගෙන මෙහෙම කරකවනවා වගේනේ. මෙතනින් ඇල්ලුවා මෙහෙම කැරකුවානේ. දැන් අපි කලින් ඇඳ බලගූර්ණ රේඛාවලට. දැන් බලනවා මේ වගේ ඒවටත් බලගූර්ණ හදන්න පුළුවන්ද කියලා. හරි. අපේ ප්‍රශ්නෙත් එහෙම තමයි. අපේ ප්‍රශ්නෙත් තියෙන විදියටම තමයි මම මේ ඇඳලා තියෙන්නේ. හරිද? මේක නිව්ටන් 5යි. දාන්න 5ක්. මේ පේපර් එකේ තියෙන විදිය. මේක නිව්ටන් 5යි. 2020 29 වෙනි ප්‍රශ්නේ තියෙන විදිය මේ. හරි? නිව්ටන් 5යි. 0.4ක දුරක් මං කරනවා මෙන්න මේ ටික විතරක්. මේ ටික විතරයි. අපි ඒක පැටලෙනවා වගේ නම් මෙහෙම ඉතලයක් දාන්න. පේපර් එකේ නම් දාලා නැහැ මං හිතන්නේ. ඔව් මේ ඉතලයක් දාන්න ඒ ටික විතරයි 0.4. දාලා තියෙන්නේ නේද? දාලා තියෙන්නේ. හරි 0.4. හරි. පුතේ ඉන්නව නේද? හරි. ඒ මහත්තයා මට කියන්න දැන් මේක සුක්කානමක් නම් මේක කැරකෙන්නේ මෙහෙමනේ. ඔරලෝසු කටු යන පැත්තටද විරුද්ධ පැත්තටද? ඔරලෝසුවත් එක්ක හිතා. මෙන්න මගේ ඔරලෝසුව. මොකද වෙන්නේ? දක්ෂිනාවක් කරේ. කටු යන පැත්තටද විරුද්ධ පැත්තටද පුතේ? කටු යන පැත්තට. මතක තියාගන්න මේ විදියට බල දෙකකින් ඔරලෝසු කටු යන පැත්තට මෙයා මෙහෙම කැරකෙනවා නම් මේ බලය අරහිට මේක මෙහෙටනේ. මෙහෙම කැරකෙනවා නම් ඔරලෝසු කටු යන පැත්තට කැරකෙනවා නම් මේකට තියෙන්නේ දක්ෂිනාවර්ත ගූර්ණයක්. මෙතනින් ලියන්න ස්ටාර් මාක් එකක් දාලා මෙම පද්ධතියට දක්ෂිනාවර්ත ගූර්ණයක් ඇත. දක්ෂිනාවර්ත දකුණට කැරකෙන්නේ. අනිත් පැත්තට ඇඳලා තිබ්බනම් වාමාවර්ත ගූර්ණයක් ඇත. හරි. දක්ෂිනාවර්ත ගූර්ණයක් ඇත. දැන් අපි අන්න ඒක හොයන්නයි හදන්නේ. හරි. එතකොට පුතා ඔයා කියන්න මේ දක්ෂිනාවර්ත ගූර්ණය ගොඩ නැගෙන්නේ බල කීයකින්ද? බල කීයකින්ද? දෙකකින්. එකකින් නෙවෙයි ඇත්තටම දෙකකින්. එහෙනම් මේ එක බලයක්. මේ අනිත් බලය. එහෙනම් ඔයා හිතෙන් මනෝමෙන් හදලා කියන්න මෙතන බලගූර්ණය කීයද? මේ ටිකේ බලගූර්ණය. මේ නිව්ටන් 5ට අදාළ බලගූර්ණය කීයද? මීටර් 2. 2යි. ඒ කියන්නේ 5 වරක් 0.4 උත්තරේ 2යි. මෙතන බලගූර්ණය කීයද? මේ ටිකත් මේ ගානමයිනේ. එහෙමනේ ස්ටියරින් වීල් එක හැදේ. කීයද? මීටර් 2. එතනත් නිව්ටන් මීටර් 2යි. මම තව පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. හරි දහම් නෙතුමින ඔයා මං අහපු හැම උත්තරයකටම හැම ප්‍රශ්නයකටම හරිම උත්තරේ දුන්නා. හොඳයි මම පුංචි දේවල් අහන්නේ ළමයින්ගෙන්. මොකද ප්‍රශ්න වලට උත්තර දෙන්න ගිහිල්ලා ඔයා අමාරුයි වටන්න බෑ. ඉතින් ඔයාට සයන්ස් එපා කරවන්න බෑනේ. මේක අඳින්නද මම අර කලින් කියපු විදියට. රේඛාවකට. ඔන්න රේඛාවකටත් අඳින්න. මේ කඩිර තමයි මේ රේඛාවකට ඇන්තේ. මේ ඩොට් එක දරයට අඳින්න. ඩොට් එක අඳින්නකෝ පුතා දරයට. හරි. රයිට්. ඩොට් එක දරයට අඳින්න. දැන් මේ බලය මෙහෙට අඳින්න. නිව්ටන් 5යි. මේ බලය මෙහෙට අඳින්න. අන්න රයිට් දැක්කද? දැන් කවුරුවත් සමහර විට මේ ස්ටියරින් වීල් එකක බලපද්ධතිය රේඛාවකට අරගෙන නැතුව ඇති මෙතෙක්. එහෙම වෙන්න පුළුවන්. කොහොම බලන්න මේකත් ෆස්ට් ටයිම් තමයි කරේ. ස්ටියරින් වීල් එකේ බලපද්ධතිය ගත්ත රේඛාවකට. කොහොම බලන්න මීට කලින් කළා නෑ අපි. අපි කරලා නෑ මීට කලින්. ඉස්කෝලේදී හරි ටියුෂන් එකේදී හරි කොහෙදිවත් එහෙම එකක් නම් අපිට
මගේ chat එක කියවනවා දාන ඕ පුතේ හැම දිගටම කියවන්න බෑ දැක්කොත් කියවනවා නැත්තම් මං කියවන්නේ වැඩ ඉවර වෙලා. හරි. මේක රේඛාවකට ගන්න පුළුවන්. දැන් හැබැයි ඔයාට මම කලින් ඇඳපු රේඛාවට වඩා වෙනස්. කලින් ඇඳපු රේඛාවේ මේක තිබ්බේ දකුණු පස කියලා මේක තිබ්බේ වම් පස කියලා. මේකේ දකුණ වම නෙවෙයි. මේකේ දිශා දෙක විරුද්ධ වුණාට මේක මෙහෙට වුණාට මේ ඇක්සල් එක මේ දණ්ඩ කැරකෙන එකක් නේ. එහෙන් බැලුවම එක පැත්තම නේ. ඔන්න මම පෙන්නන්නම්. ඔයා කිව්වොත් මේක පැති දෙක කියලා මං ඔප්පු කරනවා නෑ පැති දෙක නෙවෙයි. මගේ ඔරලෝසුව බැඳපු අත මෙන්න මේ ඇල්ලුවා මෙතනින්. මෙන්න අනිත් අත මෙතනින් ඇල්ලුවා. ඔයා බලන්න මේ ඔරලෝසුව බැඳපු අත මෙහෙටයි අනිත් අත මෙහෙටයිනේ තියෙන්නේ. හැබැයි පුතා මේ ඔරලෝසුව බැඳපු අත මෙතෙන්ට එනකොට මොකද වෙන්නේ? ඒකත් මෙහෙට නේද? අන්න තේරුණාද මං කියන එක? මේ මොහොතේ ඔරලෝසුව බැඳපු අත මේ පැත්තට වුණාට මේක කැරකිලා මෙහෙම එනකොට මේ කැරකෙන වස්තුවක්නේ. මේක කැරකිලා එනකොට මේ අත මේ පැත්තටමනේ. ඒ කියන්නේ මේ දෙක දැනට පේන්නේ දිශා දෙකකට වුණාට මේක කැරකෙන වස්තුවක් නිසා මේ බල දෙක දක්ෂිනාවර්තවයි පිහිටන්නේ. තේරුණාද? කො බලන්න තේරුණාද? පොඩ්ඩ අහන්නේ. ඒක තේරුන්නේ නැත්තම් කියන්න. තේරුණාද? තේරුණා. හරි මහන්සි හොඳේ. මේක ගන්නන එක ලේසි වැඩක් නෙවෙයි ආ. තේරුන්නේ තේරුණා කියලා කියනවා. හරිද? යේ කියලා කියනවා. යේ කියලා කියනවා. හරි. තව වතාවක් කියලා දෙන්නම්. තේරුණා සර්. එකම එක දරුවෙක් නැහැ කිව්වා. ඒ නිසා එයත් ගොඩ දාන්න එපා. අනිත් අය ඩබල් ගොඩ යනවා අහන් හිටියාම. ඔරලෝසුව බැඳපු අත බලන්න. ඒ අතේ බලය මෙහෙට. හරිද? මේ ඊතලෙට. මෙහෙට. මේ අත මෙහෙට. දැන් ඔයා දන්නවා මේක මෙහෙම කරාම මේක කැරකෙනවා මෙහෙම කැරකෙනවානේ. මේකනේ ඔය ඇඳලා තින්නේ මේක ඇඳලා. මේක තමයි මේ ඇඳලා තියෙන්නේ. ඒතර මෙහෙම කැරකෙනවානේ. කැරකෙනකොට මොකද දන්නවද වෙන්නේ? මේ අත එනවනේ පුතා මෙතෙන්ට. මේ දැන් ආවේ දැන් මෙහෙටනේ. එහෙනම් මේ මොහොතේ පෙනුනට මෙහෙට කියලා ඕක මේ ස්ථානයට ආවහම ඒක මෙහෙට. ඒ කියන්නේ මේ බල දෙක එක පැත්තකටයි කරකවලා තියෙන්නේ. දෙපැත්තට කරකවල නැහැ. ඒ කියන්නේ සමාන ගූර්ණ. සමාන ගූර්ණ නම් මොකද කරන්නේ කියලා අපි අහමු. කාගෙන්ද අහන්නේ? සයමකින් අහමු. හරි. ඔයාට ඔන්න ගොඩක් දවසකින්ද මන්දය. කොහොම ගියාද? කවුද එන්නේ? පාසිදු. ඇහෙනවද? පාසිදුගේ මයික් එක වැඩ කරන්නේ නැද්ද? පාසිදුගේ මයික් එක ඔන් වුණාට අපිට ඇහෙන්නේ නැහැ පුතේ. හරි. අපි එහෙමනම් දහම් ගමුද? පාරින්ද්‍ය එන්නකෝ. දහම් කතා කරා කලින් නේ. පාරින්ද්‍ය. සර්. හරි. ඔන්න පාරින්ද්‍ය මට උදව්වක් කරන්න. මේ බලයත් එකම දිශාවටයි කියලා මම දැන් ඔප්පු කරා මෙහෙම. එකම දිශාවටයි කියලා ඔප්පු කරා නම් ගූර්ණය හොයද්දී ඔයා ගූර්ණ දෙක මොකද කරන්නේ? බල දෙකේ ක්‍රියාලේඛ අතර දුරෙන් මේක බලයක් ගොනු කරනවා. මම හැමදාම කියන්නේ ඔයා යනවා ඊළඟ එකට. මම අහන්නේ පොඩි ප්‍රශ්නයක්. හරිද? ඔයා කියන එක හරි තමයි. ඒ වුණාට මේ අනිත් අයටත් එක්ක අපි ගානට යන්න ඕනේ. මම අහන්නේ මේ පැත්තේ ගූර්ණයයි එකම දිශාවට නම් තියෙන්නේ. මේ ගූර්ණය මොකද කරන්න ඕන අපි? මුළු ගූර්ණය හොයන්න. සමාන කරනවද? මුළු ගූර්ණය හොයන්න. සම්පූර්ණ ගූර්ණය හොයන්න. මොකද කරන්නේ? එකතු කරන්න ඕන. පොඩි දෙයක් කරන්න තියෙන්නේ. මේ පොඩි කොටසේ ගූර්ණයට මේ කොටසේ ගූර්ණය එකතු කරාම හරි. පාරින්ද්‍ය කිව්ව කතාව හරියට හරි. ඊට වඩා ලේසි පාරින්ද්‍ය මම කියන විදිහට හිතන එක. හරි? එහෙනම් පුතේ පස්වරක් 0.4 මෙහෙන් ගොඩ නැගෙනවා. ලියා ගන්න රූප සටහන ළඟ 0.4 ගුණ කිරීම 5 ඉලක්කම් වලින් ලියමු. මෙතනත් ගොඩ නැගෙනවා 0.4 ගුණ කිරීම 5. ඒ ගොඩ නැගෙන්නේ මෙන්න මෙතනින් ඕනනම් මම මෙහෙම සෙක්ෂන් එකක් මෙතනින් පෙන්නන්නම්කෝ. උඩ කොටසේ 0.4 ඒව 5යි යට කොටසෙත් 0.4 ඒව 5යි. මේ ටිකක් 0.4යිනේ නේ. ඒක රූප සටහනේ දීලා නැහැ. හොඳේ. හරි 0.4 ඒව 5යි උඩිනුත් 0.4 ඒව 5යි.
එතකොට මෙතන උත්තරේ 2යි නිව්ටන් මීටර්. මෙතන උත්තරේ එතන උත්තරෙත් 2යි නිව්ටන් මීටර්. එතකොට මහත්තයෝ මේ දෙක එකතු කරන්න 4යි නිව්ටන් මීටර්. හරිද? ඔන්න ඕක තමයි උත්තරේට එන්නේ. හරිද පාරින්ද උත්තරේ? හරි සර්. හරි. කොහොමත් හිතන්න පුළුවන්. ඔයා කිව්ව එකත් හරි. සමහරට මේකත් ඔයත් සමහරට ෆස්ට් ටයිම් වෙන්නේ නැති මෙහෙම හිතන්නේ. හරි? මේකත් හරි වරදක් නෑ. හරිද? ඔයත් දැන් මේ ක්‍රමයට හිතුවේ පළවෙනි වතාවේද කියන්නේ? ඔයා දැන් සමීකරණයක් කිව්වා. ඒක ඇත්ත. මම දැන් සමීකරණේ නැතුව ගියා. සමීකරණෙම ගණන් හදන්න කියලා කොහෙවත් කියන්නේ නැහැ. ඒතර මං කරේ උඩ කොටසේ ගූර්ණයට යට කොටසේ ගූර්ණය එකතු කරලා උත්තරේ ගත්තා. හරිනේ? රයිට්. හරි. thank you. අපි යනවා එහෙනම් පේපර් එකට. ඊට පස්සේ අපිට පණිවිඩයක් දෙකක් තියෙනවා දෙන්න. 29 වෙනි ප්‍රශ්නය. රූපේ දැක්වෙන අරය 0.4ක් වන රෝදයක භ්‍රමණය කිරීම සඳහා බල යුග්මයක් යෙදෙන ආකාරයයි. මෙම බල යුග්මයේ ගූර්ණය කොපමණද? උත්තරය වෙන්නේ පළවෙනි එකේ උත්තරේ නෙවෙයි. පළවෙනි එකෙන් එන උත්තරය බැලුවොත් ඒ උත්තරය වෙන්නේ උත්තරේ 2යි නිව්ටන් මීටර්. ඒක වැරදි. එතකොට මේ උත්තරේ වැරදි. දෙවෙනි උත්තරේ බැලුවොත් හරි 4යි නිව්ටන් මීටර් නේ. නිව්ටන් මීටර් 4යි. හරිද? ඒක හරි නේද? ඊළඟ උත්තරේ බැලුවොත් 5 වරක් 5 10යි 10 වරක් 0.8යි නිව්ටන් මීටර්. 8 වැරදි. අපිට උත්තරේ ඇවිල්ලා ඉවරයිනේ. අනිත් එකේ 5 වරක් 5 25යි 25 වරක් 4 කියලා එනවා මෙතන. 25 වරක් 0.4 කියලා. එතකොට එනවා නේද 10ක් නේ. 10ක් නෙන්නේ නේ. වැරදි නේ. උත්තරේ එන්නේ 2. උත්තරේ 2. හරිද? ඒ කියන්නේ නිව්ටන් මීටර් 4ක් ආවේ දෙවෙනි උත්තරේ. නිව්ටන් මීටර් 4ක් ආවේ දෙවෙනි උත්තරේ. හරි. කොහොම ඉන්න මම ඔයාට පෙන්වන්න හදන්නේ පොඩි සාම්පල් එකක්. හරිද? මට බලගෝරණේ තේරුනේ නැහැ. ඉතින් මම මේ වීඩියෝ ටිකක් බැලුවා. ඊට පස්සේ කියන එක මම දැක්කේ නැහැ. ඔන්න ඒක නැති වෙලා ගියා. හරිද? රයිට්. ඔය පැහැදිලි වෙයි දිගට ක්ලාස් එන්න ඕන. ඒක තමයි කෙරෙන්න ඕන දේ. නවතින්න එපා දිගට එන්න. හරි. සුපිරි සර් හොඳට තේරුණා කියලා යාළුවෝ දානවා. හරි. මම මේ පෙන්වන්න හදන්නේ මම මහන්සි වෙලා පහුගිය කාලේ අවුරුදු කීපයක් පුරා හදපු නිබන්ධනය අද වෙනකොට අද දවසේමත් මම මහන්සි වෙලා සෑහෙන්න ප්‍රමාණයක් මේක ඩෙවලොප් කරා. හරිද? ඔයාට මම මේක තමයි එවන්නේ තැපෑලෙන් අපේ සම්මන්ත්‍රණය සම්බන්ධයෙන් පෙන්වන්න තියෙන අපි කරගෙන යන්න හදන වැඩසටහන මෙන්න මේක. පොඩි වෙලාවක් ගන්නවා. හරිද? රයිට්. මේ තමයි පුතා ඔබේ සම්මන්ත්‍රණ නිබන්ධනය. නැත්තම් මම ඒකට නිබන්ධනය කියනකට වඩා කැමති පොත පිටු 44යි. මම පිටු කිහිපයක් විතරයි මෙතෙන්ට ගත්තේ පේජස් 30ක් විතර. ඊටු ටික ගත්තේ නැහැ. මේක පොඩි ප්‍රමාණයක්. ඔයාට පේනවද පළවෙනි පිටුව අපි පටන් ගන්නේ ජීව විද්‍යාවේ අත්‍යවශ්‍ය උපකරණයෙන් අන්වීක්ෂය. එතකොට අන්වීක්ෂය කොටස් නම් කිරීම අපේ 10 11 පන්ති වල නැති වුණාට 9 දී තිබ්බා 7 දී තිබුණා නේද? ඒ නිසා මේක තමයි ජීව විද්‍යාවේ ආරම්භය. සෛලය දිහා දැකපු අතීත විද්‍යාඥයෝ මේ උපකරණයෙන් තමයි ජීව විද්‍යාව ගොඩ දැම්මේ. ජීව විද්‍යාව ලිව්වේ මේ උපකරණයෙන්. එහෙනම් අපි අර බස් එකකත් ඉස්සරහා ගහනවනේ බුදු පිළිමයක් දේව රූපයක් වගේනේ. ඒක හැටිනේ. අපේ පන්ති කාමරේ තියෙනවනේ බුදු පිළිමයක්. දවසේ වැඩ පටන් ගන්න අපි ඒකට වැඳලානේ. බෞද්ධයෝ නේද? එතකොට ඒක එක ආගම් වල ඒ ආගම අදහනවා. හරි? මෙන්න මෙතනින් තමයි අපේ වැඩේ පටන් ගන්නෙ. හරි? එහෙම පටන් ගෙනාට මම පොඩි සාම්පල් එකක් පෙන්නන්නේ. මේ ඔක්කොම නම් කරලා ක්‍රියාකාරීත්වයන් යම් කිසි පැහැදිලි කිරීම කරලා අපි යනවා 10 පන්තියේ මුල්ම ජීව විද්‍යා පාඩම සෛලය. ඔයාට මතකද? කොපුල් පටකය, ශාක පටකය යහ සම්බන්ධ නම් කිරීම කරගෙන ගිහිල්ලා ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් පෙනෙන මෙන්න මේ ශාක සෛලය ඔයාට නම් කිරීමේ හැකියාව එදා දවසේ ලැබෙනවා. සත්ත්ව සෛලය නම් කරන්න හැකියාව ලැබෙනවා. මම කිව්වා ජීව විද්‍යාවේ සියලුම දේවල් මේ ටියුට් එකේ අන්තර්ගතයි.
සෛලය තුල අඩංගු ඉන්ද්‍රිකා අඳුනගෙන ඒවා මේ ඉඩ තියලා තින්නේ ඔයාට ලියන්න මම කියනකොට ඔයා ලියන්න ඕනේ. හරි. ඒවයි කාර්යයන් ඒවයි නම නේ ඔයා ලියා ගන්න ඕනේ. හරි. සෛල විභාජනය දාට අඳුන්වලා දෙනවා ජීව විද්‍යාවේ ඒකත් රූප සටහන. හරිද? බයොලොජි. ඊට පස්සේ යනවා සෛල විභාජනය මෙතන පොන්චි තාම එඩිට් කරන ගමන් පුතේ මෙතන සෛල විභාජනය මෙතන සෛල විභාජනය වැරදි. තාම එඩිට් කරනවා මේ අලුත් රූප දැම්මා. ශුද්ධ ජීවීන්ගෙන් පටන්ගෙන ඔයාට මතකද? ශාක පටක, සත්ව පටක. ඊට පස්සේ මතක ඇති නේද? ශ්වසනයේට කාබන් ඩයොක්සයිඩ් ශ්වසනයෙන් පිට කරන ගෙම්බක්. ඒවට අදාළ දේවල් කියලා දීලා හිස්තැන් පුරවන්න මාර මහන්සියක් කරන් ටියුට් එකක් එඩිට් කරගෙන යනවා මම අතීතේ හදපු ටියුට් එක මේ අවුරුද්දට ගලපනවා. එතනින් එහාට ගිහිල්ලා වර්ගීකරණය සීලෝමාන්ත්‍රදරයන්, සකණ්ඩ පණුවන්, මුනුද්වංශිකයන් බලන්න මේ රූප සටහන අච්චු පොතේවත් නෑ මෙච්චර හොඳට. හරිද? ඊට පස්සේ සංදීපාදිකයන් ඕම් ගැන විස්තර නේ ඔය තියෙන වාගේ පොත. හරි ඉස්සරහට ලැබෙන තැපෑලේ ඉන්නේ මේක ලස්සන කවරෙකුත් එක්ක 4 කලර් කවරයක් එක්ක. හරි ඝනකම් කවරයක් එක්ක මේ තියෙන්නේ භූගත කඳන් මේ ප්‍රජනනය පාඩම. මේ වගේ රූප සටහන් අච්චු පොතෙත් නෑ. හරිද? ඉතින් මේවා සම්බන්ධ විස්තර ලියලා අතු බැඳීමේ ක්‍රම උගන්වලා ඔය දාලා තියෙන කොටුවල පියවරවල් පුරවලා ඊතල දාපුවා නම් කරලා නේ ඔව් බද්ධ කිරීමේ ක්‍රම පටක රෝපණ ක්‍රම ඔක්කොම බයොලොජි. ඊට පස්සේ එතනින් ඒක કૃත්‍රිම ප්‍රජනනය මේ තින්නේ ස්වාභාවික ප්‍රජනනය අපි කියන ලිංගික ප්‍රජනනය. එක පුතෙක් මට දාලා තිබ්බ chat එකට සර් මට මේ පුෂ්පවල මේ තියෙන ඒක ලිංගික පුෂ්ප නම් පැටලෙනවා ඒක පොඩ්ඩක් එදාට වැඩිපුර කියලා දෙන්න. හරි ඒක ඒවා අපිට කොහොම මතකයි. හරි පුෂ්පයක කොටස් නම් කිරීම ඒක ලිංගික පුෂ්ප හඳුන්වා දීම ශාකවල ජීවන චක්‍රය අපිභෞම ප්‍රරෝහණය අදෝභෞම ප්‍රරෝහණය පුරුෂ ප්‍රජනක පද්ධතිය ස්ත්‍රී ප්‍රජනක පද්ධතිය ඔතනින් ඉවර නෑ. මේ එඩිෂන් එක මම පෙන්නුවේ මගේ ෆස්ට් පාර්ට් එක පිටු 44ක් පුරා යනවා. අවසානයේදී 11 පන්තියේ අපි කතා කරපු පටක අපි කතා කරපු ප්‍රභා සංශ්ලේෂණය ඕම ඉස්සරහට ගිහිල්ලා බයොලොජි කවර් වෙනවා. හරිද? දැන් ඒකට එකතු වෙන්න ඕන. කවදටද දැක්කනේ ටියුට් එක කවදටද? ලබන සඳුදා හෙට නෙවෙයි ඊළඟ සඳුදා. ගාල්ලේ දරුවන්ට ටියුට් එක ලබා ගන්න පුළුවන් දවස් 5ක විතර කාලයක් ඇතුළත. ඒ කියන්නේ මං හෙට හවස අනිවාර්යෙන් දාන්න try එකක් දෙනවා ඒෂියන් එකට. එතනින් ගන්න ඊළඟට ගාල්ලේ දරුවන්ට ඒ බදාදා බ්‍රහස්පතින්දා සිකුරාදා සෙනසුරාදා ඉරිදා ඔය ඕන දවසක පුළුවන්. දුර දරුවන්ට තමයි මං අර කිව්වේ. ගොඩක් දෙනෙක් මේ වෙනකොට අපිට මුදල් පවා ගෙවල ඉවරයි. දුර අයට තමයි මම අර කිව්වේ මොකද්ද? ඉක්මනින් අපිට හෙට දැන් අද එව්වේ නැත්තම් හෙට දවස් ඇතුළත හෙට සඳුදා නේද? හෙට දවස් ඇතුළත 12ට කලින්වත් මම ඕක අඟහරුවාද වෙනකන් දීලා තියෙනවා. ඒකේ පොඩි රිස්කි බවක් තියෙනවා රිස්ක් එකක් තියෙනවා. නමුත් එක්ස්ප්‍රස් මේල් එක ගෙවන නිසා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හෙට දවස් ඇතුළත පුතා ගෙවීම් ටික අවසන් කරන්න. අපි පුළුවන් තරම් හෙට බල්ක් එකට හෙට තැපැල් කරන බල්ක් එකට එකතු වෙන්න බලන්න. එතකොට සිකුරාදා වෙද්දි ලැබෙන්න ඕන. මොකද සෙන්සුරාදා තැපැල් වැඩ කරන්න නැති නිසා. හරිද? ඒක එහෙම කරන්න යාළුවන්ට පණිවිඩය ගෙනියන්න. දැන් සමහර දරුවෝ මට එවලා තියෙනවා සර් මේ මට පොත් දෙකක් එවන්න. සමහරට එක ළඟ යාළුවෝ වෙන්න පුළුවන්. හරි? ඒකවල පොත නැතුව සෙමින එක සාර්ථක වෙන්නේ නැහැ. ඔයාලට ඒක තේරෙනවා. සෙමින එක කරන්නේ මම මේ විදියටම තමයි. Zoom එකෙන් සහ YouTube දෙකෙන්ම. නමුත් පොතත් එක්කනේ යන්නේ. ඔයා පොත ෆිල් කරගන්න ඕනේ මම කතා කරනකොට නේ. ඒකට බයොලොජි පාර්ට් එක සම්පූර්ණ ක්ලියර්. හොඳයිද පොත දැනට දැක්ක ටික මං අහන්නේ. දැනට දැකපු ටික ගැන මොකද හිතෙන්නේ කියලා මම මේ අහන්නේ. මාර මහන්සියක් අරන් හැදුවේ. හරිද? ඒ කියන්නේ ඔය වගේ රූප අච්චු පොතෙත් නෑ. ඔයා පොත ඔයාගේ අතට ආවම තේරෙවි. රැක ගන්න මාස 4ක් ඒක අතට ආවට පස්සේ ලොකුම වාසිය මොකක්ද දන්නවද පුතා? ලොකුම වාසිය තමයි විභාගේ හෙට විද්‍යාව නම් හෙට සයන්ස් නම් අද ඔයාගේ අතින් පුරවපු මේ පොත ඉක්මනින් බලාගෙන ගියාම රූප සටහන් ටික ආපහු මතක් වෙනවා. ඒක තමයි ලොකුම වාසිය. ඉතින් රුපියල් 900යි බිල කරලා තියෙන්නේ. සමහර විට ඔයා 6 පන්ති ඉඳන් 11 පන්තියට වෙනකන් ටියුෂන් එකට සයන්ස් වලට ලක්ෂ ගාණක් ගෙවලා ඇති. ලක්ෂ ගාණක් ගෙවලා ඇති සමහර විට. හරිද? සමහර දරුවන්ගේ ගෙවල් වලට ටීචර්ස්ලා ඇවිල්ලා උගන්වන්නේ නේ. ලක්ෂ ගාණක් ගෙවලා ඇති. ඉතින් අවසාන කොනේ මේ පොඩි මුදලකට මේ වැඩේ. ඇත්තටම මේක නොමිලේ කිව්වත් වැරදි නෑ ඇත්තටම. පොතට යන printing cost එක
ඊට පස්සේ ඔයාට කුරිය ගාස්තු ඔක්කොම එක්කනේ ওই ගාන. හරි? ඔයාට තේරෙනවනේ මේවා ටයිප් සෙටින් කරන්න තැනකට දුන්නාම පිටු වලට ගාන ඉල්ලන්නේ. printing වලට ගියාම යන cost එක දන්නවනේ අද printing cost එකනේ. ඒව ගත්තාම ඔයා අඩු කරලා බලන්නකෝ. ඔක්කොම 900යි. ඔක්කොම 900යි. ඉතින් ඒක ගෙවලා. හැබැයි වෙලාවට ඒ වැඩේ කරන්න නැත්තම් ඔයා මට නිකන් මෙන්න මෙහෙම කරන්න එපා. හොඳේ ලබන සිකුරාදා සල්ලි දාලා සෙන්සුරාදා උදේකට කෝල් කරලා අහන්න එපා කෝ පොත කියලා. කරන්න බෑ ඒක කරන්න බෑනේ. මම නෙවෙයි ගෙනත් දෙන්නේ. තැපෑලා ගේන්නේ. ඔයා වෙලාවට එවුවොත් වෙලාවට දාන්න. අවසානයේ හෙට දවස තියාගන්න අවසානය කියලා හිතාගන්න බැරිම වුණොත් විතරක් අඟහරුවාදා නම් 12ට කලින් දාන්න ඕන. එතනින් එහා දාන මුදල් වලට මට වග කියන්න බෑ. හැබැයි මම පොත එවනවා. හරිද? පොත එවනවා මම. සිකුරාදා ලැබෙයි කියන හැබැයි විශ්වාසය මට දෙන්න අමාරුයි. පැහැදිලිද? හරි. ඔන්න ඒ පණිවිඩය දුන්නා. හරි. එතකොට ඒෂියන් ප්‍රින්ටර්ස් එක තියෙන්නේ කොහෙද අහනවා. ඔයා සාමාන්‍යයෙන් සංගමිත්ත හරියට ඇවිල්ලා අහන්න දන්නේ නැති කෙනෙක් නම් හරි. දන්නේ නැති කෙනෙක් නම් ඒ හරියට ඇවිල්ලා අහන්න ඕන කෙනෙක් කියයි. ඒෂියන් එක තියෙන්නේ කොහෙද කියලා. හරි. බැරි වුණා මට කෝල් එකක් දාන්න. මට බැරි මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් මට කෝල් එකක් දාන්න. මම එතකොට ගයිඩ් කරන්නම් වැඩේ වෙන්නේ මෙහෙමයි කියලා. හරි. මට එහෙම ප්‍රශ්නයක් ආවොත් කෝල් කරන්න මගේ නම්බර් එක WhatsApp එකේ තියෙන නම්බර් එකම තමයි. හරි අපි යන් ඊළඟ එකට ඊළඟ සුපිරි ප්‍රශ්නයක් තියෙන්නේ අංක 30. ඔක්සිජන් වායු ග්‍රෑම් 96ක් හා නයිට්‍රජන් වායු ග්‍රෑම් 56ක් අඩංගු මිශ්‍රණයක ඔක්සිජන් මවුල භාගය කොපමණද? ඔක්සිජන් මවුල භාගය කොපමණද? මාර වැඩේ නේද පුතේ? මොකක්ද දන්නවද මාර වැඩේ? මම ඉන්නකො පොඩ්ඩක්. විනාඩි 8යි තව තියෙන්නේ. මම ෆස්ට් මේ අද දවසේ දැන් තමයි මම මුලින්ම ක්ලොක් එක බැලුවේ. දැන් බැලුවේ. මං හිතුවේ විනාඩි 20ක් වගේ තමයි ගිහිල්ලා ඇත්තේ කියලා. විනාඩි 8යි. ඔයාට වගේම මටත් දැනෙන්නේ නැහැ වෙලාව යනවා. ඔයාලා ගොඩක් අය කියන ක්ලාස් එකේ වෙලාව යනවා දැනෙන්නේ නැහැ කියලා. හරි. රයිට්. මම ක්ලොක් එක බලලාවේ දැන්. රයිට් අපි යන් වැඩේට මේක අවසාන ප්‍රශ්නය විය හැකි සමහර විට ඔක්සිජන් වායු ග්‍රෑම් 96ක් කියද්දී මම මෙන්ෂන් කරනවා මොකද්ද O2 වල දීලා තියෙන්නේ O2 N2 O2 හොඳ කල්පනාවෙන් බලන්න O අකුර නෙවෙයි N අකුර නෙවෙයි O2 N2 O2 N2 කියන්නේ පරමාණුද අණුද දාන chat එකට O2 N2 කියන්නේ පරමාණුද අණුද පරමාණුද අණුද පරමාණුවක්ද අණුවක්ද O2 N2 මම්ම කියලා දීපු නිසා මං අහන්නේ මම පහුගියදා කියලා දීපු නිසා අහන්නේ හරි දාන උත්තර හරි මම බලන් හිටියේ උත්තර 10ක් විතර අණු ANU ANU දාගෙන යනවා නේ හරි පුතා මමම කියලා දීපු දේ දරුවන්ට හොදට පුළුවන් මං සතුටුයි ඒ ගැන ආපහු එවිත් ගණන් මතක තියාගන්න ඕන O2 96යි N2 56යි O2 ග්‍රෑම් 96යි N2 ග්‍රෑම් 56යි. හරිද? 96යි 56යි. මම පොඩ්ඩක් පැත්තකින් ලියා ගන්නම්. මට අමතක වෙන නිසා O2 N2 96යි 56යි. මේ මම ලියාගත්තා මට අමතක වෙනව නැත්තම්. හරි? 96යි 56යි. හරි. මේක ඇඳ ගන්න. පාට තුනක් ගන්න. හරි. පාට පෑන් තුනක් ගන්න. මේ තමයි වායු මිශ්‍රණය. පාට පෑන් තුනෙන් එකක් මේකට ගන්න. වායු මිශ්‍රණය මේ. අඳින්නකො මෙහෙම එකක්. බෑග් එකක් වගේ එකක්. හරි. ඕක වායු මිශ්‍රණය. හරි. කලර්ස් තුනක් ගන්න. රයිට්. දැන් මෙහෙම කරන්න. වෙන පාටක් අරගෙන ඔක්සිජන් දෙන්නෙක් අඳින්න. O2 නේ දුන්නේ. රතු පාටින් ඕන නැන්දම. ඔක්සිජන් දෙන්නෙක්. මෙහෙම දෙන්න අඳින්න. හරි. දෙන්න අඳින්න. මෙහෙම දෙන්න අඳින්න. හරිද? ඒගොල්ලන්ගේ කලර් එක රතු නිසා මම මෙතෙන්ට O2 කියලා ලියන්න රෙඩ් ඩොට් එකක් තියුවා. හරි. කියලා දෙන එකයි කියලා දෙනව නැති වෙන්න. හරිද? නිල් පාටින් N2. හරි. එහෙනම් මෙතන අඳින්නකො N2 ලා දෙන්න මෙහෙම පරමාණු දෙක අඳින්න. පරමාණු දෙක. දැන් අර ග්‍රෑම් ගාන දිහා බැලුවහම ඒකෙන් තීරණය කරන්න එපා වැඩිපුර කවුද ඉන්නේ කියලා. එහෙම එකක් නැහැ. හරි. එහෙම එකක් නැහැ. දැනට ඔහොම අඳින්නකො. හරි. ඔහොම අඳින්න. හරි. O2 ග්‍රෑම් 96ක් තියෙනවලු අපි ළඟ N2 ග්‍රෑම් 56ක් තියෙනවලු ඒ අතරේ දීලා වරහණක් ඇතුලේ මතකද O සමානයි 16යි
n සමානයි 14. එහෙමත් දීලා ඒවත් ලියා ගන්න. මේ ඔක්කොම data දත්ත. මතක නේද සාධනීය පාඩමේ ගණන් වල දත්ත ලියාගත්තොත් තමයි සාධනීය කරගන්න පුළුවන්. දත්ත ලියාගත්තේ නැතුව හිතේ තියාගත්තොත් සාධනය අමාරුයි. හිතේ ලියන්න බෑ දත්තය කියලා ලිව්වා. අපි මේ දත්ත ලියනවා වගේ වැඩක් කරන්නේ. හරි. දැන් ওই ටික ඇඳා දැන් මෙහෙම කරන්න. ඔයා මෙතන ලිව්වේ ඔක්සිජන් ලැන්දේ ඔක්සිජන්ලා මෙතන ඇඳේ නයිට්‍රජන්. හරි. දැන් මම වාක්‍යයක් ලියන්න හදන්නේ. හරි. වාක්‍යයක් මෙතනින් ලියනවා. O2 අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධය. හිතලා කියන්න chat එකට දාන්න. O2 අණුවක මෙතන ඉන්නේ O. O නම් 16යි. O2 අණුවක අහන්නේ. O කෙනෙක් 16යි. අන්න. මේකෝ බලන්න. O මේ ඉන්නේ. මේ කෙනෙක් 16යි. 16 මෙයක් 16යි. හරි. දැන් chat එකට දාන්න බලන්න කීයද කියලා. ඔය පිරෙන්නේ පට ගාලා එකම උත්තරේ සතුටුයි. සතුටුයි. එහෙනම් O2 අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධය කියන්නේ පුතා 32යි. 32යි. සාපේක්ෂ අණුක ස්කන්ධය 32යි. ලියන්න. 32යි. හරි. chat එකේ තාම දුවනවා 32. දැන් මුල් කාලේ මට දැනෙච්ච දේ chat එකට දෙයක් දාන්න කිව්වහම එක එක උත්තර දානවා. එක එක උත්තර දානවා. දැන් දැනෙන දේ මාසයයි දවසකට පස්සේ හැමෝම එකම උත්තරේ දානවා. ඒ කියන්නේ මගේ හිතේ තියෙන උත්තරේම දානවා. ඒ කියන්නේ මම සාර්ථකයි වසාර්ථකයි. නේ? හරි. අන්න ඒකට තෑග්ගක්. අපි දෙන්නම සාර්ථකයි දැන්. හරිද? right. එම නිසා කෙලින්ම ලියමු. එම නිසා O2 මවුල ගන්න. O2 මවුල ගන්න. හරි. හොඳට අහගන්න. ග්‍රෑම් 32ක් එක මවුලයයි. මෙතන 32 ලිව්වොත් ග්‍රෑම් 32ක් එක මවුලයයි. එහෙනම් ග්‍රෑම් 96ක්. හිතෙන් හැදුවත් කියන්න පුළුවන් ඔයාට. හිතෙන් හදන්න නැතුව ලියනවා නම් 96 බෙදන්න පුතේ 32කින්. උත්තරය 3යි. ග්‍රෑම් 32ක් එක මවුලයයි. සාපේක්ෂ අණුක ස්කන්ධය ග්‍රෑම් කරාම එක මවුලයයි. ඒක ඉගෙන ගන්න දැන්. සාපේක්ෂ අණුක ස්කන්ධය ග්‍රෑම් කරන්නකෝ. ග්‍රෑම් කරාම එක මවුලයයි. එහෙනම් 96ක් ඇතුලේ තියෙනවා මවුල 3ක්. කො බලන්න තේරුණාද? ග්‍රෑම් 32ක් එක මවුලයයි. 96ක් ඇතුලේ තියෙනවා මවුල 3ක්. හරිද? මම පොඩි උදව්වක් කරන්නම්. මෙතනත් ඕනනම් වරහනක් දාලා ලියන්න. ග්‍රෑම් 32ක් ඊතලයේ දැම්මා එක මවුලයයි. ග්‍රෑම් 32ක් එක මවුලයයි. 1යි MOL. 1යි MOL. එහෙනම් ග්‍රෑම් 96ක් මවුල 3යි. මේක අපේ වැඩේට ඕන. අපේ වැඩේට ඕන. දැන් මම දරුවන්ට ආරාධනා කරනවා තව විනාඩි 2යි තප්පර ගානයි. මම ආරාධනා කරනවා ඔක්සිජන් වෙනුවට අලුතෙන් ලියන්න අලුතෙන් දෙකක් ලියන්න. ඔක්සිජන් වෙනුවට N2 දාලා ලියන්න බලන්න. N2 දාලා ලියන්න බලන්න. N2 දාලා ලියන්න. N2 අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධය. දැන් ලියන්න තනියම ලියන්න. N2 දාලා ලියන්න. හරි. මේවා වෙනස් වෙනවා නේ. මේවා වෙනස් වෙනවා නේ. හරිද? N2 අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධය ලියලා N2 මවුල ගාන හොයලා දාන්න බලන්න chat එකට. මවුල ගාන දාන්නේ. N2 මවුල ගාන දාන්නේ. මවුල ගණන හරි. දැන් එන ඒවා හරි. යත් හරි. නම ඊළඟ නම එන්න ඒක ටටක් ගාලා යන උත්තරේ කියලා නම බලන්න වෙන්නේ නැසේ සත්තා. යන්තම් දකින්න. හරි. නුලාන් හරි. හරි. ඔක්කොමයි හරි. නියමයි. N2 අණුවක සාපේක්ෂ අණුක ස්කන්ධය පුතා N එක්කෙනෙක් 14යි. මේ එකකට ලියමුද? අන්න අමතක වුණා. එක්කෙනෙකුට නිකන් ලියමු. මේ එකෙක් 14යි. අනිකක් 14යි. 14යි. එක අණුවක් 28යි. එක අණුවක් 28යි. හරි. එක අණුවක් 28යි නම් වරහන් ඇතුලේ ලියන්න ග්‍රෑම් 28ක් මවුලයයි. ඒක ඉගෙන ගන්න. ග්‍රෑම් 28ක් මවුල 1යි. ග්‍රෑම් 28ක් මවුල 1යි. හරි. එම නිසා N2 මවුල ගන්න 56 බෙදීම 28. ඇයි අපිට ග්‍රෑම් 56ක් දීලා. අපිට මේක ඇතුලේ දීලා ග්‍රෑම් 56. 56 බෙදීම 28 උත්තරේ 2යි. උත්තරේ 2යි. හරිද? උත්තරේ 2යි. right. උත්තරේ 2යි.
දැන් අපි ගමු කෙනෙක්. කවුද එන්නේ? නුලාන් සෙනුක. නුලාන්. නුලාන් ඇහෙනවද පුතා? ඇහෙනවද? ඔව් සර්. නුලාන් අපහු ඇහෙනවද කියන්නේ? ඔව් සර් ඇහෙනවා. හරි පුතේ. දැන් නුලාන් ඔක්සිජන් තිබ්බ මවුල 3ක්, නයිට්‍රජන් තියෙනවා මවුල 2ක්. මට කියන්න මිශ්‍රණයේ මුළු මවුල ගන්න. මිශ්‍රණයේ මුළු මවුල ගන්න. 5යි සර්. 5යි. එහෙනම් මම මේක මකා ගත්තා. ඔයා යටින් ලියන්න කවුරුත්. මිශ්‍රණයේ මුළු මවුල ගණන. මුළු මවුල ගණන එකපාරට ලියන්නම් පොඩි බබාලා නෙවෙයිනේ. මවුල 5යි. දැන් අහන්නේ නුලාන් මේ මොකක්ද අහන්නේ ප්‍රශ්නෙන්? ඔයා ගාව තියෙද පේපර් එක print එක? මොකක්ද අහන්නේ? ඔව් සර් කියනවා. කියන්නකෝ මොකක්ද අහන්නේ කියලා. O2 හි මවුල භාගය පමණයි. ලියන්න. එම නිසා O2 හි මවුල භාගය O2 හි මවුල භාගයනේ ඔක්කොම 5යි. ඔක්කොම 5යි. ඔක්සිජන් මවුල 3යි. ඔක්කොම මවුල 5යි. ඒකෙන් 3ක් ඔක්සිජන්. තේරුණාද? සම්පූර්ණ මවුල ගාන 5යි. ඒ 5න් 3ක් ඔක්සිජන්. එන උත්තරේ 5න් 3යි. මේක තමයි උත්තරය. මම මේකත් අහන්නම් ඔයාගෙන්. N2 මවුල භාගය ඇහුවොත් N2 හි මවුල භාගය කී? 5න් 2යි සර්. ඒක ඇහුවනම් 5න් 2යි. ඒක ඇහුවනම් 5න් 2යි. දැක්කද වැඩේ? හරි. ඒක ඇහුවනම් 5න් 2යි සෙසත්. හරි ඔයා දාපු උත්තරේ හරි. සෙසත් හරි. අද දවස ගියානේ more ඉක්මනට නේ? අන්නන්නේ මාර ස්පීඩ් ගියානේ. 10:35 මං වෙනදාට දෙතුන් පාරක් බලනවා ක්ලොක් එක. මම ඔයාගේ ඩිස්ප්ලේ එකේ මම බලන්නේ මේ අතේ ඔරලෝසු බලනවට වඩා ඩිස්ප්ලේ එක මට ගාලා පේන්නේ. අද එක සැරේයි බැලුවේ. එක සැරේ බලනකොට විනාඩි 8යි තිබුණා. හරිද? රයිට්. එහෙනම් ඉතින් ඉස්කෝලේ නිවාඩුයිනේ. ඒත් ඉස්කෝලේ නැහැ. වීඩියෝ අමතක වෙච්ච ඒවා අමතර ඒවා දැන් අලුත් ආපු දරුවන්ට පරණ වීඩියෝස් කොම් බලන්න 2019 කම්ප්ලීට් කරන්න. හරි? ඉවර කරන්න පිළිවෙලට කරන්න ගැම්මෙන් කරන්න. දැන් සර් පැයක් ගැම්මෙන් උගන්වන්නේ. ඔයා මුළු දවසේම ගැම්මෙන් ඉන්න ඕන කම්මැලි කඩ ඉන්නේ නැතුව. හරි? ගැම්මෙන් වැඩේ කරන්න ඕනේ. ඒ ටික ෆලෝ කරන්න ඕනේ. මට දැන් පොඩ්ඩක් වැඩ වැඩි වෙච්ච නිසා කවරේ ප්‍රමාදයි. විවරණ කවරේ ප්‍රමාදයි. මේ ටියුට් එකේ වැඩ හෙට දවසේ 50ක් ඉවරයි තැපැල් කිරීම වලින්. හරි? මුදල් ටික ඉක්මනට ගෙවලා ඉවර කරන්න. හෙට ක්ලාස් එක තියෙනවා. ඒවා කිසිම වෙනසක් නැහැ. හෙට A level පටන් ගන්න දවසේ මගේ ගේ ඇතුලේ ඉන්නවා මේ A level ලියන එක්කෙනෙක් ඉඳිද්දි තමයි මම මේ වැඩ කරන්නේ. එයා හෙට උදේට A level ලියන්න යනවා. හරිද? ඉතින් ඒවා අපි කරන කැපකිරීම ඒ දරුවෝ ගැන බලන්න ඕන. ওই දරුවෝ ගැන බලන්න ඕන ගුරුවරයෙක් නිසා. ඉතින් ඒ ටික ඒ විදිහට කරගෙන යන්න හෙට 9:00ට එන්න. අද වගේම වෙලාව දැනෙන්නේ නැතුව වෙලාව යනවා දැනෙන්නේ නැතුව වැඩ කරන්න අපි බලමු. කතාවක් තියෙනවා පුතා. ඔරලෝසුව නොබලා වැඩ කරොත් පර්ස් එක නොබලා වියදම් කරන්න පුළුවන් කියලා. අහලා ඇතිනේ. ඔරලෝසුව නොබලා වැඩ කරොත් පර්ස් එක නොබලා වියදම් කරන්න පුළුවන් ලු අනාගතයේදී. අන්නේ පණිවිඩෙක් දීගෙන හෙට පන්තියටත් එන්න කියලා. අදට එහෙනම් ඇති. good night.